ආයිබෝන් කියලා පිළිගන්නවා කලාවේ වෙනස් මානයක රස වින්දනයක් එක්ක Thrinetha the third day අපේ YouTube නාලිකාවට. ඉතින් අදත් ලස්සන පෙන්සිල් ආට්ටුවක් කරන්න තමයි අපි මේ සූදානම් වෙන්නේ. මේ සඳහා අපි යොදාගන්නේ charcoal pencil. එහෙම නැත්නම් ගල් අඟුරු පැන්සල්. හැමදාම වගේ පුංචි රසබර තොරතුරු ටිකකුත් තියෙනවා චිත්‍රය සම්බන්ධයෙන් අපිට කතා කරන්න. හැබැයි ඊට කලින් අපි මුලින්ම බලමු චිත්‍රය ගොඩනගන විදිය. ඉන්දියාව තුළ ගණිකාවන්ට සිද්ධ වන අසාධාරණකම් වෙනුවෙන් ගණිකා වෘත්තිය නීතිගත කිරීමට පෙරමුණ ගැන කටයුතු කරපු කාන්තාවක් තමයි ගංගුබායි කාතියාවාඩි.
ඒ හින්දම ඉන්දියාවේ ජනතාව අතර බොහොම ආදරයටත් බොහොම ගෞරවයටත් පාත්‍ර වෙන්න ගංගුබායි කාතියාවාඩි කියන මේ කාන්තාවට පුළුවන් වුණා. ඉතින් ඇයගේ ජීවිත කතාව ඇසුරෙන් සංජය ලීලා බන්සාලි කියන සිනමා අධ්‍යක්ෂකවරයා බොහොම අපූර්ව චිනමාපටයක් නිර්මාණය කරනවා. චිත්‍රපටයේ ගංගුබායි කාතියාවාඩිගේ චරිතය නිරූපණය කරන්න බන්සාලිගේ තේරීම වෙන්නේ ආලියා බාත් කියන සුරූපී හින්දි නිලිය. හැබැයි මේ චරිතය බොහොම අභියෝගාත්මක චරිතයක්. චිත්‍රපටයේ පළමු පෝස්ටරේ එළි දැක්වීමත් සමගම බොහෝ දෙනෙක් ගොඩක් විවේචනය කරන්න ගත්තා ආලියා බාත් කියන නිලිය මේ චරිතය සඳහා ලාභාල වැඩි කියන එක. හැබැයි චිත්‍රපටය නිකුත් වුණාට පසුව මේ බොහෝ දෙනෙක්ගේ විවේචන විදදමමින් ආලියා බාත් කියන රංගන ශිල්පිනියට පුළුවන් වෙනවා මේ ගංගුබායි කාතියාවාඩි කියන චරිතය සිනමාව තුළ නොමා කියන මතකසටහනක් විදිහට සරිටුවන් කරන්න. මේ විදිහට අද අපේ චාකෝල් පෙන්සිල් ආර්ට් වර්ක් එකට මම තෝරගත්තේ ගංගුබායි කාතියාවාඩි ලෙස පෙනී ඉන්න ආලියා බාත්ගේ ඡායාරූපයක්. අපේ ජීවිතවල අපි කරන අභියෝගාත්මක කටයුතු වලදී ආරම්භයේදී අපිට ඒ තරම් හොඳ ප්‍රතිචාර හම්බෙන්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි අපි මෙතනදී තේරුම් ගන්න ඕන දේ තමයි මිනිස්සු අපි කරන දේවල් කොහොම විවේචනය කරත් අපිට හම්බෙන අභියෝග වලට මුහුණ දෙන විදිය අනුව අපිට අභියෝග සාර්ථකව ජය ගන්න පුළුවන් කියන එක. ඉතින් තවත් මේ වගේ ලස්සන ආර්ට් වර්ක් එකක් එක්ක රසබර තොරතුරුත් අරගෙන ඔයගොල්ලෝ හමුට එනකන් අමතක කරන්න එපා අපව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයගොල්ලෝගේ අදහස පල්ලෙහා කමෙන්ට් තීරුවේ සටහන් කරගෙන යන්න.